තියෙන්නේ අපේ ගොරකා හොටි නෝනා හමුයි. ආ ආ ආ. සුදු ලුණු හොයාගන්න. කෙරේ එපා අල්ලන්න නැත්නම් හොරගෙන දෙනවා මං එහෙම ඇල්ලුවොත් කන තීන් ගන්න හැබැයි. මේ විට මහත්තයා බනිනවා පොඩි එකෙක්ට. මේ මොනවද කියලා දන්නවද ඔයාලා? ඕ මේ ගොරකා හොටි සුදු ලුණු පෙන්නනවා. මේක තල්ල ගන්න ඔයාලා කෑලි සුද්ධ කරන්න. ඔව් අපේ මේ වගේ රහ කෑමක් නෑ. ඉතින් අපිට තමයි හදන්න පුළුවන්. වෙන කාටවත් බෑ මේ ගමේ නම්. මේ නෝනා හාමු සැමන් හොරෙන් හොරෙන් කකා උයනවා මට පේනවා. නෝනා හාමුලා ඉන්න ඕනි වලව්වේ. මේ ඉන්න කුඩාලක මේ ඉන්නේ. මේ බැරල් කටි මැදි පනිනවා. සැමන් වලට ඇඹුල් දානවා නේ. වෙන්න ඇති. ඒකට මං ඉන්නවා ගොරක. ලූණු කොයි බං? අපේ අක්කා තමයි ගොරකා හොටි. මේ සුදු ලුණු මේ මම තමයි බැරල් කටි ගෙඩියක්ම ගත්තා මම. මම තමයි බැරල් කටි. මම තමයි බැරල් කටි. ජන සමාජ ජංගියා. නෝනා හාමු තමයි නිසසකි. ගොරකා හොටි තමයි අපේ අක්කා. මේ තියෙන්නේ ලුණු. බකට් එකේ හංගලා. මේ තියෙන්නේញූ. චුට්ටක් චුට්ටක්.